සම්මා CDB සම්මා වායාම සාර පරපුරක හෙට දවස වෙනුවෙන්. ඔබට ඔබේ ජීවිතේ ලැබිච්ච වටිනාම දේ මොකක්ද කියලා ඇහුවොත් නොයෙක් පිළිතුරු ඔබ ළඟ තියෙන්න පුළුවන්. ඔබ දන්නවද මේ ලෝකේ අපිට ලැබිච්ච වටිනාම දේ හම්බ වෙන්නේ මහින්දාගමනයෙන්. ලෝකේ හැම කෙනෙකුටම Tamange කියලා භාෂාවක් තියෙන්නට ඕන. සංස්කෘතියක් තියෙන්නට ඕන. සදාචාරයක් තියෙන්නට ඕන. සංස්කෘතිය, සදාචාරය, සભ્યත්වය, භාෂාව හැම ජාතියකටම අවශ්‍ය දෙයක්. ඒ සියල්ල ඔබට මට ලැබුණේ මහින්දාගමනයෙන්. ඒ හැම දෙයක්ම අතරේ ලෝකේ වටිනාම දේ හම්බ වෙන්නෙත් මහින්දාගමනයෙන්. ඒ පොසොන් පොහොය දවසේ බුදුරජාන් වහන්සේ වදාළ ධර්මය තමයි මේ ලෝකේ අපිට ලැබිච්ච වටිනාම වස්තුව, සම්පත. බුදුරජාන් වහන්සේගේ ධර්මයේ තරම් ලෝකේ කිසිම දෙයක් වටින්නේ නෑ. ඔබ වටිනාකම් දී ඇති සියල්ල ලෞකික දේවල්. එහෙත් ධර්මය සදාකල් අපට ආධ්‍යාත්මික සුවයට අවශ්‍ය කරන වටිනාම ඖෂධයයි. ඒ නිසා මේ මහින්දාගමනයෙන් ජීවිතයකට ලැබෙන්න ඕන වටිනාම සම්පත හැටියට බුදුරජාණන් වහන්සේගේ ධර්මය දායාද වුණා. අපි උත්සාහ ගන්නට ඕන අන්න ඒ ධර්මයට අනුව අපේ ජීවිතය හැඩගස්වාගෙන ධර්මයම අපේ ජීවිතය රැකවරණය බවට පත් කරගන්න. හැම දෙනාටම තෙරුවන් සරණ වේවා.